ආබෝවන් සුබ උදෑසනක් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රතිමෙන් සිරස්තල අලුත් අවුරුදු සමයේ බන්දුලකින් රුපියල් දහසක සහන බඩු මල්ලක් මාත්‍යවල කටවල් වහන්න ආණ්ඩුවලට දේශපාලකින්ට කිසිම අයිතියක් නැහැ විපක්ෂ නායක සජිත් ගෙන් ප්‍රකාශයක් මාත්‍ය නිදහසේ ජනාධිපතිවරයා ලබා දෙන ලයිසන් එකක් නෙවෙයි ඒක අයිතියක් අනුර පවසයි ප්‍රථමයෙන් දේශීය පුවත් මාත්‍ය පිළිබඳව පසුගියදා ගම සමග පිළිසඳර වැඩසටහනේදී ජනාධිපතිවරයා සිදු කළ ප්‍රකාශය සම්බන්ධයෙන් මාත්‍ය හමුවලදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සහ ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා ඇතුළු දේශපාලකණීන් මෙලෙස අදහස් පළ කළා ප්‍රජාතන්ත්‍රවාදී රටක නිදහසේ හිතන්න පුළුවන් නිදහසේ කතා කරන්න පුළුවන් හිතන පතන කතා කරන දේවල් ප්‍රචාරය කරන්න පුළුවන් ඒක මොනම ජගතෙකුටවත් කඩ කරන්නට බෑ කවුරු කතරම් බලවත් වුණත් ඒ මාධ්‍ය නිදහස විනාශ කරන්නට බෑ ජනමාධ්‍යවලට සීමාවන් දමන්නට ඕන ජනමාධ්‍යමයි වාරණයක් දමනවා නම් ඒ වාරණය ජනමාධ්‍ය විසින්ම නිර්මාණය විය යුතු වාරණයක් ආණ්ඩුවලට කිසිම අයිතියක් නැහැ දේශපාලඥයන්ට කිසිම අයිතියක් නැහැ මාධ්‍යවල කටවල් වහන්න නිදහස් මාධ්‍යත් වගකීමක් තියෙනවා සත්‍ය ජනතාවට හෙළිදරව් කරන්න කිසිම ආණ්ඩුවකට කිසිම දේශපාලඥයෙක් මාධ්‍ය මර්ධනය කරන්නට කිසිසේත්ම හැකියාවක් නැහැ මාධ්‍යවලට තර්ජනෙල්ල කරන්නට කිසිම හැකියාවක් නැහැ ප්‍රජාතන්ත්‍රවාදී රටක් තුල මාධ්‍ය නිදහස උපරිම ලෙස තියෙන්නට අපිට අමතක නැහැ සිරස නාලිකාව එදා ගිනිබත් කරා සියත නාලිකාවත් ගිනිබත් කරා මම පැහැදිලිව කියන්න කැමතියි සමගි ජන බලවේගය හැටියෙ මෙවන් දේවල් සිදුවන්නට අපි අපේ රට තුල ඉඩ තබන්නේ නැහැ මාධ්‍ය ඝාතනය කරන්නට මාධ්‍ය වේදින් ඝාතනය කරන්නට මාධ්‍ය වේදින්ට හිරිහැර කරන්නට ඒවට අවස්ථාවක් අපේ රටේ නැහැ මාධ්‍ය විනාශ වුණොත් ප්‍රජාතන්ත්‍රවාදයත් විනාශයි මාධ්‍ය විනාශ වුණොත් එයින් සිදුවන්නේ එකම එක දෙයයි ඒකාධිපතිත්වයක් ආඥාදායකත්වයක් නිර්මාණය වෙයි මාධ්‍ය වලින් විවේචන වලට ලක් වෙනවා කියන්නේ ඕනම දෙයකට ඔරොත්තු දෙන්න පුළුවන් ශක්තියක් තමන්ට නිර්මාණය කරගන්න පුළුවන්. ඔබතුමන්ලාට තොරතුරු ලබා දීමේදී සීමා බන්ධනයන් නිර්මාණය වෙනවා නම් මතක තියාගන්න තමුන්නාන්සලාගේ අයිතිය ඉතාමත්ම ඉක්මනින් අහිමි වෙන යුගේ නිර්මාණය වෙයි. ඊයේ දිනේදී එතුමා විසින් කරලද ප්‍රකාශන අතර විශේෂ මාධ්‍ය ආයතන ඉලක්ක කරගෙනත් යම් මාධ්‍ය වේදින් ඉලක්ක කරගෙනත් එල්ල කරන ලද දෝෂාරෝපණය තර්ජනය තිබෙනවා. ඔහිම තර්ජනයෙන් අවසානයේදී මෙහිම කියන. ඒවා මාත් එක්ක බෑ. මම දන්නවා ඒවට පාඩම් උගන්වන්න. ඕනේ නම් උගන්නන විදියත් මම දන්නවා. මම මාධ්‍ය නිදහස දීලා තියෙනවා. ඒකෙන් ඔහු ගම්මේ කරන්නේ එම බලපෑමක් කරන්න ඔහුට අයිතියක් තියෙනවා කියන. ඔහුට අයිතියක් නැහැ. ජනාධිපතිවරයාට එවැනි මාධ්‍ය ආයතන බලපෑම් කරන්න ඔහු මාධ්‍ය ආයතන බියවත් දන්නෝ අයිතියක් නැති බව ජනාධිපතිවරයා තීරුම් ගන්නවා. මේ මාධ්‍ය නිදහස ජනාධිපතිවරයාගේ ලයිසන් එකක් නෙවෙයි. මාධ්‍ය නිදහස යනු යුක්ති සහගත අයිති. ඒක අයිතිය. අතීතයේ බීසුණු පාඩම් තිබෙනවා. මේ රටේ මාධ්‍ය ආයතනවලට මාධ්‍ය වේදිකට උගන්වන ලද සිරස මාධ්‍ය ආයතනෙට ක්ලේමෝ බෝම්බ දෙකක් එල්ලකොට එහි මෙදිරි සංකීර්ණය විනාශ කරා. සියත මාධ්‍ය ආයතනෙට 2010 ජනාධිපති වර්ණයේ අවසන් වූ වහාම බෝම්බ ගැහුවා. ගිනි තිබ්බා. ඒ සියත මාධ්‍ය ජාලය වෙත උගන්වන ලද බීසුණු පාඩම. පැරණි පාඩම් වලින් ඒ යුගයේ පාලකිනුත් පාඩම් ඉගෙනගෙන තිබෙනවා. ඒ වගේම මේ රටේ පොදු ජනතාවත් පාඩම් ඉගෙනගෙන තිබෙනවා. නැවත එවැනි බීසුණු පාඩම් ඉගෙනවීම සඳහා ජනාධිපතිවරයා උත්සුක වේවි කියලා මා බලාපොරොත්තු වෙන්නේ නැහැ. ජනාධිපතිවරයා මේ කියන්නේ ජාතික චින්තනය ඒ වෙනුවෙන් පිටේ පෙනීන මාධ්‍ය ආයතන පවා පරිසර වාර්තා කරමින් මෙහෙම තැනකට ගිහිල්ලා තියෙනවා කියලා මොකක් හරි කරට අත දාගෙන හිටපු මාධ්‍ය ආයතනය පිළිබඳ මේ අනතුරු ඇගීමත් කරනවා. ජනාධිපතිවරයාට මාධ්‍ය පිළිබඳ තිබී සිටි ඍජු ප්‍රතිපත්තියක් මිසක් දෙබිඩි ප්‍රතිපත්තියක් නොවේ. නමුත් ඔහු මේ පෙන්වුම් කරමින් තියෙනකොට දෙබිඩි ප්‍රතිපත්තියක් තිබෙනවා. දැන් අපි දැක්කයේ ජනාධිපතිතුමාගේ ප්‍රකාශය ඒ ප්‍රකාශය දැක්කහම කරුණු ගණනාවක් අපිට මතක් වෙනවා මා මිත්‍ර ලසන්ත වික්‍රමතුංගව මට මතක් වෙනවා මගෙත් එක්ක එකට දේශපාලන වැඩසටහන් කරපු මා මිත්‍ර ඇමරිකාවේ ඉන්න පොද්දල ජයන්තට වෙච්ච වැඩේ මතක් වෙනවා මගේ මිත්‍ර ලේක් හවුස් පත්‍රයේ වැඩ කරපු සනත් බාලසූරිය දැන් ජර්මනිට වෙලා ඉන්නේ ඇයි කියන එක පිළිබඳව මතක් වෙනවා මට මාවත් මතක් වෙනවා ඉතින් ඒ වගේම සියත ආයතනයට සිරස ආයතනයට වෙච්ච දේවල් මතක් වෙනවා ඉතින් ඒ නිසා මෙහෙම මාධ්‍ය මර්ධනය කරන්න දෙන්න බෑ මම හිතන්නේ මේ රජය වුණත් අපේ රජය වුණත් අනාගතයේදී සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් පිහිටවන රජයක දුනත් මාධ්‍යට අයිතිය තියෙන්න ඕන වාර්තා කරන්න මාධ්‍ය බොරු කියනවනම් මාධ්‍ය නඩු දාන්න
එළමෙන උත්සව සමයේ නිමිතෙන් භාණ්ඩ වර්ග 10ක් ඇතුළත් සහන මල්ලක් රුපියල් 10ක මිලකට අලෙවි කිරීමට කටයුතු කරන බව අමාත්‍ය බඳුළු ගුණවර්ධන මහතා පවසනවා. ඒ පොළොන්නරුව ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින් පොළොන්නරුව හිඟුරක්කොඩ පිහිටි රජයට අයත් සතුස සහල් සැකසුම් මධ්‍යස්ථානයේ පිළිබඳ සොයා බැලීමට වෙළඳ මාධ්‍ය බඳුළු ගුණවර්ධන මහතා එහි නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. මෙම සහල් සැකසුම් මධ්‍යස්ථානයේ සහල් නිෂ්පාදන කටයුතු සිදු නොවන අතර මෙම සහල් සැකසුම් මධ්‍යස්ථානයේ යලි ක්‍රියාත්මක කිරීමේ හැකියාව සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා මෙහිදී සොයා බැලුවා. දැන් වී වලට අපි පාලන මිලක් නියම කළා නැහැ. එහෙම උපරිම මිලක් නියම කළේ යුතුයි කියන එක තමයි දැන් මේ පවතින තත්ත්වය තුළ අපිට අවබෝධ කරගන්න පුළුවන්කම තියෙන වෙළඳ පොළ හැසිරීම අනුව මෙලෙසින් නූල කැඩුන සරුංගලේ වගේ දිනපතාම මිල ඉරෙන් ඉලට ගමන් කරනවා නම් ඒ සඳහා විකල්පයක් පිළිබඳ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්දම කීව අනවශ්‍ය ලෙස තොග රැස් කරන්න එපා. මිල වැඩි කරන්න දෙන්නේ නැහැ. ඒ තත්ත්වේ නොසරකා වෙළඳ පොළ හැසිරෙනවා නම් ඒ වෙළඳ පොළ පාලනය කිරීම සඳහා ආරක්ෂිත තොගේ වශයෙන් හෝ තොගයක් අනයනය කරන්න සිද්ධ වෙනවා. කොහොම වුණත් රජය ජනතාවගේ පැත්තෙන් සහතිකයක් ලැබලා දීලා තියෙනවා. මොන තත්ත්වයේ යටතේ වීමද ගියත් පොදු ජනතාව පරිභෝජනය කරන නාඩු සහ සම්බසහල් වෙළඳ පොලේදී රුපියල් 100ට වඩා අඩු මිලට ලබා දෙනවා. භාණ්ඩ වර්ග 27ක් වෙළඳ පොලේ පවතින මිලට වඩා අඩු මිලට අලෙවි කිරීම සිද්ධ වෙනවා. ඊට අතිරේකව අපි අප්‍රේල් 1 වෙනිදා ඉඳන් සිංහල ද්‍රවිඩ අලුත් අවුරුද්ද වෙනුවෙන් සහන මල්ල භාණ්ඩ වර්ග 10ක් රුපියල් 10ක මිලට ලබා දීම සඳහා වෙන විශේෂ වැඩපිළිවෙලකුත් ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙනවා. පාලනයකින් තොරව ඉහළ යන භාණ්ඩ මිල සම්බන්ධයෙන් සහ රටේ පවතින ආර්ථික තත්ත්වය පිළිබඳව දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් මේ ඉදිරියේදී බලාපොරොත්තුෙන් හිටියා මේ රටේ ගෑස් සමාගම් කීපයක් ලංකාවේ ගෑස් මිල ඉහළ දක්වන්න. ආණ්ඩුව කිව්වා තෙල් මිල අඩු වෙච්ච වෙලේ වැඩිපුර වාසියක් ලැබුවා නම් තෙල් මිල වැඩි වෙච්ච වෙලේ පාඩු ලබන්නත් ඕනේ කියලා. එතැන් මේ ආණ්ඩුව එක එකනා කියන පදේට නටන්නේ. ඔබට බලා ගන්න පුළුවන් ඉදිරි කාලෙදී අපි භාණ්ඩ මිල අඩු කරනවා. සිංහල අලුත් අවුරුද්ද කාලේ එනවා. බඩු මිල දිහා බලනකොට ජීවන වියදම දිහා බලනකොට මේ රටේ ජනතාව කොහොමද ජීවත් වෙන්නේ කියන එක අපි හඬවන්නේ. මේ රටේ ජනතාව සිංහල දෙමළ අලුත් අවුරුද්ද කොහොමද සමරන්න යන්නේ කියන එක මේ අවස්ථාවේ ප්‍රශ්නයක්. බදු නම් වැඩි වෙන්නේ නැහැ. බදු පහත හෙලලා තියෙන්නේ. බඩු මිල පිළිබඳ රටේ ප්‍රශ්නයක් තියෙන බව අපි පිළිගන්නවා. අපි විශ්වාස කරනවා ඒ අපට දැනෙන ජනතාවට දැනෙන ජීවන බර අඩු කරන්න රජයට හැකි වෙවි කියලා. ආර්ථිකයට කිසිදු උත්තරයක් මේ පාලකයන්ට නැහැ. දැක්මක් නැහැ. භාණ්ඩ මිල විශාල වශයෙන් වැඩි වෙනවා. ඒ හොයන්න මැදිහත් වීමකුත් නැහැ. ඒක නිසා මේකට අද නැවියෙක් නැති යාත්‍රාවක් වගේ මහ මොහොතේ හොය ගහගෙන යනවා මිසක් කිසිදු දැක්මක් ප්‍රතිපත්තියක් අපිට පේන්නේ නැහැ. පෑදිල මේ රටේ ජනතාව වෙනුවෙන් අපි ඉඳ ගන්නවා. ජනතා දුප්පත් ජනතා ගොඩනැගීම සඳහා මේ රටේ ආර්ථිකය ගොඩනැගීම සඳහා මේ රට සංවර්ධනය කිරීම සඳහා එක එක කට බයි වැඩ කරන එක නම් නවත්තන්නේ. මොකද මේ රටේ සංවර්ධනේ ඉන්නෝනේ සංවර්ධනුන් නැත්තම් අපේ මිලියන 22ක් ජනතාව දුප්පත් වෙනවා. තමුන්නාසේලා ඉදිනදා අඩුගානේ මාළුවෙක් හරි අල්ලා විකුණන බාද්දෙන් තමයි මේ බදු ගහලා තියෙන්නේ. වත්මන් රජය පුළුවන් තරම් කළා තියෙන්නේ තම තමන්ගේ දේශපාලන හිංචයන්ට යෙස් කියපු කට්ටියට ඕනෑ දෙයක් කරගන්න ඉඩල්ලා තිනවා. මෙරට සිදුවන පරිසර විනාශය හේතුවෙන් පරිසර දිනේ සැමරීමට රට තුළ වාතාවරණයක් නොමැති බව හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය පවසනවා. ඒ නිට්ටම්බෝ ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින් ලෝක වනාන්තර දිනය කියලා එක්සත් ජාතික සංවිධානය නම් කරලා තියෙනවා. නමුත් අපි ලංකාවේ එහෙම නම් කරන්න පුළුවන්ද මේ විනාශ වෙන විදිය දිහා දැක්කම? ලංකාවේ අය නෙමෙයිනේ නම් කරුවේ එක්සත් ජාතික සංවිධානයේ. හැබැයි ලංකාවේ එක සමරන්න නම් අපිට මේ වෙලාවේ බෑ. මානතරික ඔක්කොම විනාශ කරනවා. ඔක්සිජන් මිලදී ගැනීමට සිදු වෙන විදියක් තමයි තියෙන්නේ. මොකද මේ ඇත්තට මේක වෙන්න පුළුවන්. මුළු ලෝකෙම වැඩියෙන්ම වනාන්තර විනාශ කරන රටවල් වලින් දෙවෙනි තැනට ලංකාව. මුළු ලෝකෙම. සීනි මාෆියා ගැන මොකද ඔබතුමී කියන්නේ? මොකද සීනි මාෆියාව මම නෙමෙයිනේ කරේ ආණ්ඩුව වෙනවන්නේ. නෑ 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 ඔබතුමී නෙමෙයි. නැව එනකොට මේ බදු අඩු කිරීම තුලින් ආණ්ඩුවට පාඩුවක් වෙලා තියෙනවා. නමුත් ඒක ගැන හෙලි වෙන්නේ නෑ. ඉදි ඒක කාගේද වැරද්ද? මාධ්‍ය වැරද්දනේ. ඇයි ඔයගොල්ලෝ හෙරි කරන්නේ නැත්තේ? ඉතින් මගෙන් අහන්න එපා, ඔයගේ ලොක්කගෙන් අහන්න. වත්මන් ආණ්ඩුවට බලාපොරොත්තු සහගත ලෙස බලය ලබා දුන්නද ජනතාවට ඉන් කිසිදු සහනයක් ලැබී නොමැති බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා පවසනවා. හැටන් ප්‍රදේශයේ පැවති සම්මන්ත්‍රණයකට එක්වෙමින් ඒ මහතා මේ බව සඳහන් කළා.
පෞගේ කාලේ ජනතාව කොවිඩ් නිසා අසරණ භාවයට පත්ලා දැවැන්ත හැරී ඇදවැටලා ඉන්නකොට උන ආණ්ඩුවගේ එක පාට අපි සීනි වල බද්ද අඩු කරනවා කියලා කිව්වා. අපි සෑහෙන සන්තෝෂෙන් හිටියා සීනි අඩුවට කන්න පුළුවන් වෙයි කියලා. ආණ්ඩුව 725ට සීනි බද්ද බැස්සෙව්වා. ඇත්ත 725ට බැස්සෙව්වේ 50ම අයින් කරාම නිකන් බද්ද නෑ වගේනේ. ඒ නිසා 50 බද්ද 725 නිකන් අඩු කරා. රුපියල් 49.75ක් ආණ්ඩුව කිව්වා අපිට බදු එපා. දැන් බදු අයින් කරාම හරිනම් මොකද වෙන්න ඕන? ජනතාවට අඩුවට සීනි කන්න පුළුවන්කම ලැබෙන්න ඕන. ඒ කියන්නේ අඩු ගානේ ඒ වෙලාවේ හැටියට රුපියල් 85ට සීනි කිලෝ එකක් ගන්න පුළුවන්කම තියෙන්න ඕන ආණ්ඩුව බද්ද අඩු කරාම. 85ට සීනි හම්බුන්නේ නැහැ කාටවත්. කඩේ ප්ලේන්ටි අඩුුනේත් නැහැ. ගෙදරට ගෙන සීනි අඩුුනේත් නැහැ. සීනිලෙන් හදන බිස්කට් එකේ මිල අඩුුනේත් නැහැ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගැන මේ ආණ්ඩුවක් ගැන බලාපොරොත්තු සහගතව ඡන්දෙ දුන්න රට හදයි කියලා. ආර්ථිකය හදයි කියලා. බඩු මිල අඩු කරයි කියලා. පරිසර රකී කියලා. හැබැයි ඒව බොරු කියලා දැන් තේරෙන පටන් ගන්න තුන. ඒව රැවටීම කියලා තේරෙන පටන් ගන්න තියෙනවා. ඒ කෙරුවා වස්සේ පහුගිය අවුරුදු 4ම රට කරපු රනිල්, සජිත්, චම්පික, රාජිත් අතුරු මේ කණ්ඩායම. ඒගොල්ලෝ හිතන් ඉන්නවා නම් එහෙම ගෝඨාභය මහින්දගේ අසමත්කම් විසින් ආය බලයක් දැහැ ගන්නට අපි ඒකට ඉඩ දෙන්න ඕනෙත් නැහැ. මොකද මේ කණ්ඩායම බලයට එන්නත් මේ හොරකම් මෙච්චර ඉස්සරහට යන්නත් ඒගොල්ලෝ තුවක් කියන්නට ඕන. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලින් සඳහා ඉදිරි දින කිහිපය තුළ නීතිය ක්‍රියාත්මක කිරීමට පියවර ගන්නා බව අමාත්‍ය සරත් වීරසේකර මහතා පවසනවා. ඒ මාතර ප්‍රදේශයේ පැවති උත්සවයකට එක් වෙමින් පාස්කු ප්‍රහාරයට සම්බන්ධ වෙච්ච සීලුමය වක්කල සහ ඍජුව සම්බන්ධ වෙච්ච සීලුමය අත වශයෙන්ම අපි අත්අඩංගුවට අරගෙන දැනටමත් කටයුතු කරගෙන යනවා. ඒ සිද්ධීන් අට සම්බන්ධයෙන් බුද්ධෘතු කණු අටක් දැනටමත් නිම කරලා තියෙනවා. නීතිපතිවරයාට අපි බාර දීලා තියෙනවා. ඊට පස්සේ නීතිපතිවරයා ජනාධිපති කොමිසමේ තියෙන වාර්තාව එනකන් තමයි මෙතෙක් සිටියේ. දැන් ඒ කොමිසම වාර්තාවත් දීලා සති හතරක් පමණ වෙනවා. ඉතින් දැන් නීතිපතිතුමා මම හිතන්නේ පුළුවන් තරම් ඉක්මනට සමාගයේ නීතිජ කණ්ඩායමක් දැන් මත යොදවලා තියෙනවා. ඉතාම හොඳ නීතිජ කණ්ඩායමක්. ඔවුන් හිතානිදා වෙනකොට ඒ ඝාතකයන්ට විරුද්ධව නඩපැවරීම ආරම්භ කරනවා ඇති. ඒ වගේම තමයි බුද්ධිංශය තොලින් අපේ විවිධ තොරතුරු ගලාගෙන එනවා. ඉතින් බුද්ධිංශය අපේ බුද්ධි තොරතුරු බුද්ධි නිර්දාන්ට පමණක් සීමා නොකර රටේ ජනතාවටත් අපි ආරාධනා කරනවා තමන් තමාගේ ප්‍රදේශයේ ඉන්න සැකකට පුද්ගලයෝ එමෙ නැත්තම් සැකකට ක්‍රියාන්විතයන් දන්නවා නම් ඒ තොරතුරු කරුණාකරලා ළඟම තියෙන පොලිසියට ලබා දෙන්න. වත්මන් ආණ්ඩුව තම වාසිය උදෙසා ජාතිවාදය පතුරවමින් ක්‍රියා කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී මනුෂ්‍ය නානායක්කාර මහතා පවසනවා. ඒ පානදුර ප්‍රදේශයේ පැවති ජන හමුවකදී ඡන්දෙට ඇවිල්ලා මොකද කිව්වේ? තනි සිංහල ආණ්ඩුව කියලා කිව්වා. හැබැයි එහෙම කියලා ආපු අය 20 වෙනි සංශෝධනය සම්මත කරගන්න ඕන වෙනකොට රවුෆකින් මහත්තයාගේ රිෂාඩ් බදුරුදීන් මහත්තයලටයි ජාතිවාදී නන්තවාදීන් කිය කිය කෑ ගගහා ඉඳලා අන්තිමේදී ඔය දෙන්නට පැත්තකට වෙලා ඉන්න කියලා අනිත් කණ්ඩායම අරගෙන 20 වෙනි සංශෝධනය සම්මත කරගත්තා. එතකොට අර සිංහල ජාතිවාදී කණ්ඩායම සන්තෝෂ කරන්න ඕන නිසා කොරෝනා වෙලාවේ නෑ මරණ පුච්චන්න සේරම පුච්චනවා මුස්ලිම් මිනිස්සුන්ගේ කැමැත්තට අපි ඉඩ දෙන්නේ නෑ කියලා කතාවක් අරගෙන ගියා. අන්න අර නැගෙනහිර පළාතේ හිටපු මහැමතිතුමා අපි පිච්චුවේ පෙට්ටි විතරයිලු. අපි මරණ පිච්චුවේ නැතිලු. එතකොට මේ මොකද්ද මේ කරලා තියෙන බොරුව? හැබැයි ඒක ටික දවසක් ගියාම ජිනීවා එක අමතක වුණා. දැන් ජිනීවා එකේ මුස්ලිම් රටවල් ගානක ඡන්දෙන් තමයි දිනන්න හදන්නේ. ටිකක් දවස් යනකොට මේක අමතක වුණා. පළාත් සභා ඡන්දේ එන බව මතක් වුණා. ඉන්දියාව කිව්ව පළාත් සභා ඡන්දේ තියන්න කියලා. කියපු ගමන් පළාත් සභා ඡන්දේ තියෙනවා නම් ආයි ජාතිවාදී අවසන් ඕන දානව අන්දනව බුර්කාව ගලවනවා කියලා කිව්වා. මෙන්න හැරණතපාලේ මේ ඊට පස්සේ ඉඳ විදේශ කටයුතු අමාත්‍යංශ ලේකම් සීනිපදු වංචාවක් සිදු වී නොමැති බවත් සීනි සඳහා ලබා දුන් සහනය ජනතාවට ලැබී ඇති බවත් රාජ්‍ය මාත්‍ය නාලක ගොඩහේවා මහතා පවසනවා. රාජ්‍ය මාත්‍යවරයා මේ බව සඳහන් කළේ ගම්පහ ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් සීනිවල සිද්ධ වෙලා තිබෙන්නේ ජනතාවට මිල අඩු කිරීම සඳහා රජයේ බදු අඩු කිරීම. 50%ට 125%ට අඩු කරපු බද්ද අදවනතුරු වෙනස් කරලා නැහැ. ඒ වාසි ජනතාවට තියෙනවා. ඉතින් මේ වගේ විවෘත වෙළඳපොළක් තියෙන තැනක බදු අඩු කරපු ගමන් එකපාරටම ඒ අඩු කරපු ප්‍රමාණයම 749.75කින් සීනි මිල අඩු වෙන්නේ නැහැ. මොකද ඊට කලින් වැඩි මිලට බදු ගෙවල සීනි ගෙනාපු අය ටික කාලයක් යනකම් ඒ මිල අඩු කරන්නේ නැතුව තමයි යන්නේ. නමුත් අද තත්ත්වය බැලුවොත් පසුගිය වර්ෂ නොවැම්බර් මාසයට සාපේක්ෂව
සීන මිල 125කින් 30කින් පල්ලයට අවිලා තියෙනවා. ඒතර ඒකේ වාසිය ගිහිලා තියෙන ජනතාවට. ඉතින් මේ වාසිය ජනතාවට දෙන එකද වංචාව මෙතන තියෙන. ඉතින් මේ ප්‍රශ්නේ තමයි අපිට විපක්ෂෙන් අහන්න තියෙන්නේ. පසුගිය රජයේ කාලේ නම් ඕනතරම් කරා නැව දොරකඩ තියෙද්දි බදු අඩු කරලා කාර් ගෙන්නලා ඊට පස්සේ කාර් එක නිදහස් කරගත්තට පස්සේ බදු ආයි වැඩි කරපු එක. එහෙම තමයි පසුගිය අඬු කාලේ හොරගම් කරේ. ඉතින් මෙතන හිම දෙයක් වෙලා නැහැ නේ. මෙතන බදු අඩු කරා නොවැම්බර් මාසේ අද වනතුරුත් ආයි බදු වැඩි කරලා නැහැ. නැව සම්බන්ධ කතාව මේක පැහැදිලිවම අපි හොයලා බලලා තියෙනවා. මේක වෙන රටකට යමින් තිබුණු නැවක්. ඔවුන් දැනගත්තාම මේ සීනිබිල අඩුක බදු අඩු කරලා ගියලා ඔවුන් ලංකාවට හරවගෙන අවිලා තියෙනවා. ඒක වංචාවක් වන්නට හේතුවක් නැහැ නේ. හැබැයි නැව ගෙනල්ලා ඒ නැවේ තිබිච්ච සීනි ප්‍රමාණය නිදහස් කරගෙන අඩු බදු ප්‍රමාණයට ඊට පස්සේ බදු වැඩි කරා නම් මොනතර වංචාවක් තියෙනවා. එහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ. ජිනීවා මානව හිමිකම් සමුළුව සඳහා ඉදිරිපත් කර ඇති වාර්තාව තුල අඩංගු නිර්දේශවල මෙරට යුද අපරාධ සිදු කළායයි සඳහන් 31 යෝජනාව මෙතෙක් ඉවත් කර නොමැති බව නීතිඥ මහාචාර්ය ප්‍රතිභා මහනාම හේවා මහතා පවසනවා. එක්කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් මාසයකටත් වඩා වැඩි කාලයක් මේ පාර ජිනීවා මානව හිමිකම් කවුන්සිල රැස්වීම පැවැත්වෙනවා. එතකොට මේ වෙනකොට වාර්තාවට වෙනස් කරමින් සංශෝධිත වාර්තාවකුත් ඉදිරිපත් කළා. ඒ ආශ්‍රයෙන් මූලිකවම ලංකාව බලන රටවල් පහවන මහා බ්‍රිතාන්‍ය, කැනඩාව, ජර්මනිය, උතුරු මැසිඩෝනියාව, මලාවි කියන රටවල් ටික එකතු වෙලා දැන් යෝජනාව හදලා ඉවරයි. යෝජනාවේ නිර්දේශ 16ක් තියෙනවා. මේ 16 ඇතුලේ 31 වගන්තිය ඉවත් කළා නැහැ. ඒ කියන්නේ යුද අපරාධ සිදු කරලා තියෙනවා. ඒකට අන්තර්ජාතික විමර්ශනයන් යොදලා ඒ වගේම දෙමුන් උසාවියකින් නඩු අහන්න කියන එක අයින් කළා නැහැ. ඒක 31 41 යෝජනා ඒ ආකාරයෙන් තියෙනවා. අපි නිල වශයෙන් ඉවත් වුණාට 2020 මාර්තු වල. එතකොට පෙනී යන දත්ත අනුව සහ රටවල් වල හැසිරීම අනුව අපිට ඡන්ද 18ක් හෝ 19ක් තමයි උපරිම යන්න පුළුවන් වෙන්නේ. මානව හිමිකම් රකින්න ආකාරයේ වැඩසැලැස්මක් අනිවාර්යයෙන්ම විදේශ අමාත්‍යාංශය ඉදිරිපත් කළ යුතුයි. මොකද ඉන්දියාවේ සහය නැති වුණොත් ගොඩක් රටවල් අපිට නැති වෙනවා. අපිට විකල්ප තුනක් තියෙනවා. එක්ක යෝජනාවට සම්පූර්ණම එකඟ වෙලා 2015 වගේ සම යෝජනාවකුත් අරගෙන අපි ඉදිරියට යන්නේ. දෙක සම්පූර්ණ ප්‍රතික්ෂේප කිරීම. තුන්වෙනි එක තමයි අපට හිතවත් රටක් වෙනුවෙන් අතුරු යෝජනාවක් ගෙනල්ලා මේ යෝජනාව පස්සට තල්ලු කරන එක. වාලච්චේන මීරාවොඩ්ඩේ ශක්ති දෙමළ විද්‍යාලයට අයත් ක්‍රීඩාපිටිය පිරිසක් විසින් ව්‍යාජ ඔප්පු සකස් කර අත්පත් කරගෙන ඇති පුවතක් සිංහලයේ අපේ ජාතික සංවිධානය හෙළිදරව් කළා. මඩකලපුව දිස්ත්‍රික්කයේ කෝරළේපත්තු වලචින ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයේ මීරා වොඩ්ඩේ ශක්ති දෙමළ විද්‍යාලයට අයත් ක්‍රීඩා පිටිය පිරිසක් විසින් ව්‍යාජ ඔප්පු සකස් කර අත්පත් කරගෙන ඇති බව සිංහලයේ අපේ ජාතික සංවිධානය පවසනවා. සිංහලයේ අපේ ජාතික සංවිධානය එම පාසලේ නිරීක්ෂණයකට පැමිණි අවස්ථාවේදී මේ බව සඳහන් කළා. මෙම පාසල 1891 වසරේ ඉදිකොට ඇති අතර පාසලේ ක්‍රීඩා පිටිය දරුවන්ට ක්‍රීඩා කිරීම සඳහා නැවත ලබා ගැනීමට කිසිදු බලධාරියෙක් උත්සාහ නොකිරීම කනගාටුවට කරුණක් බවයි එම සංවිධානය වැඩිදුරටත් පවසන්නේ. දැන් අපි මේ අද ඉන්නේ මීරාවොඩ්ඩේ දෙමළ පාසලේ. දැනට අවුරුදු 130ක් විතර වෙනවා මේ පාසල සකස් කරලා. එතකොට මේ පාසලේ ක්‍රීඩා පිට්ටනිය බලහත්කාරයෙන් අත්පත් කරගෙන තියෙනවා. මේ තියෙන්නේ මේ පාසලේ සිටියම. මේ සිටියමේ පැහැදිලිව තියෙනවා මෙන්න මේ එල් හැඩයට තියෙන්නේ පාසලේ දැනට ඉතිරි වෙලා තියෙන ක්‍රීඩා පිටිය. මේ ඉහළින් තියෙන්නේ පාසලේ ක්‍රීඩා පිටිය සහ පාසලට අයිති භූමිය ආක්‍රමණය කරලා තියෙන පිරිස්. මේවා රජයට අයිති අධ්‍යාපන අමාත්‍යාංශයට අයිති ඉඩම්. අධ්‍යාපන අමාත්‍යාංශයට අයිති පාසලක ක්‍රීඩා පිටියක් අත්නොමතික විදිහට බලහත්කාරයෙන් වෙනත් ආර්ශවයක් අල්ල ගන්නවා නම් ඒවට විරුද්ධව නඩු පවරලා නඩු මගින් ඒව නැවත පාසලට ගැනීමට කටයුතු කළ යුතුයි. අධ්‍යාපන බලධාරීන්වත් රාජ්‍ය පරිපාලන බලධාරීන්වත් මහාධිකරණයට අභියාචනා කරලා මේ අධ්‍යාපන අමාත්‍යාංශයට අයිති මේ පාසලට අයිති ඉඩම් රජයට පවර ගන්න නැත්නම් පාසලට පවර ගැනීම පිණිස අද වෙනකන් කටයුතු කරලා නැහැ. පරිපාලන නිලධාරීන්, ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල නිලධාරීන්, අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉන්න නිලධාරීන් සියලු දෙනාම එකතු වෙලා රජයට අයිති දයේ දූදරුවන්ට අයිති දූදරුවන්ගේ ක්‍රීඩාව සංවර්ධනය කර ගැනීමට අයිති ඉඩකඩම් පෞද්ගලික මිනිසුන්ට පවරා දෙන ජාවාරමක් මේ ප්‍රදේශයේ සිද්ධ වෙනවා. එයින් එක කටයුත්තක් පමණයි මේක. උදැසන පුවත් විකාශය අවසන්. තවත් උණුසුම් පුවත් දැනගැනීම සඳහා පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.siyathanews.lk අපගේ වෙබ් අඩවියට. යලිත් හමුවෙමු මධ්‍යාහ්න පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.